මතකනේ අද දවස? අද තමයි අපේ ඇනිවර්සරි එක. ඊයේ රෑ ඉඳන් මම ඔෆිස් එකේ. පාන්දර 3ට තමයි ගෙදර ආවේ. මේ වීඩියෝ එකේ හොඳම පාර්ට් එක තියෙන්නේ එන්ඩ් එකේ. බලන්නකෝ මොකද වෙන්නේ කියලා. Good. අන්න very good. ආ මේක හොඳයි. ආ පිඹින්න. අපන්න. ඒ යාළුවා අවුරුදු 5 වෙනවට. ඔයා කපන්නේ? ඔයා කන්නද? මම පොඩ්ඩක් හොඳට මේ හොය හොයා බලන්න මෙන්න මේ කැපුවා. නෑ දෙන්න. මොකද නෑ? මේක ඇතුලේ මං මොකද? දැනන්නේ. නෑ නෑ අනේ අනේ අනේ. මං දෙන්නේ නෑ බබාට. මම හිතුවේ මම එයාව සර්ප්‍රයිස් කරා කියලා. බලන්නකෝ මම උදේ නැගිටිද්දි බලන්නකෝ මේස උඩ මොනවද තියෙන්නේ කියලා. මම හිතන්නේ මේ පාර සර්ප්‍රයිස් වුණේ එයා වෙනුවට මම. හිහි. මොනා කරන්නද ඉතින්? ඔයාලටත් මේ වගේ සර්ප්‍රයිස් ගිෆ්ට් හම්බෙලා තියෙනවද? ඔයාලත් මේ වගේ සර්ප්‍රයිස් ගිෆ්ට් දීලා තියෙනවද? පල්ලෙහාන් කමෙන්ට් එකක් දාගෙන යන්නකෝ බලන්න. එහෙනම් ඉස්සරහට මොකද වෙන්නේ කියලා බලන්න මගේ වීඩියෝස් දිගටම බලන්න.